භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාධු සාධු සාධු. බෝධි පූජාව. බෝධි යන්නෙහි අර්ථය කිසිවෙකුගේ උපකාරයක් නොමැතිව ස්වෝත්සාහයෙන් දියුණු කරගත් නුවණයි. බුදු වීම ලෙස හඳුන්වන්නේද මෙයමයි. බුදු වී මිස නොනැගිටිමි යන දැඩි අධිෂ්ඨානයෙන් යුක්තව බෝධිසත්වයෙක් යම් වෘක්ෂ මූලයක අසුන්ගත් සේක්ද එම වෘක්ෂය බෝධි නම් වේ. අප මහා තථාගතයන්ට ලොවුතුරා බුද්ධත්වය සඳහා සෙවණ දුන් ඒ උතුම් ඇසතු බෝධි වෘක්ෂය පුරා සත්දිනක් මුළුල්ලේ උන්වහන්සේගේ අනිමිස ලෝචනයෙන්ද පුද ලද සේක. නිසි පිළිවෙත් පරිදි සිදු කරන බෝධි පූජාව තුළින් ලෙඩ දුක්, කරදර, චිත්ත පීඩා සියල්ල දුරු වී සතුට, සැනසීම, සෞභාග්‍යයම උදාවන්නේය. අපද ඒ උතුම් බෝධි පූජාවෙන් ඵල ලබමු. බෝ සමිඳුනේ වඳිනෙමි මම සිරස නමා. බෝපත් පෑගුණා නම් මට වෙන්න සමා. සෙවණ දුන්න සමිඳුට කොළ අතුද නමා. වඳිනෙමි උතුම් ගුණ සිහි කර සිරස නමා. සම්බුදු සමිඳුගෙන් පුද ලැබූ බෝරජුනේ බුදු සිසිලසක් දැනෙනවා මට ඔබ සෙවණේ. දෝත පුරා මල් තබමින් මල් අසුනේ පතමි නිවන් මම බෝරජුගේ සෙවණේ. සිලි සිලි හඬ ඇසෙන විට බෝ සෙවණ මට ගෙන දෙයි සිසිල සහනය මගේ අපලයට. සිටිනා විටදී බෝ සමිඳුගේ සෙවණ යට මගේ දුක් නිවෙයි ලැබෙමින් සමිඳුගේ පිහිට. බෝධියේ වැඩම ඉන්නා හැම දෙවියන්ට 33 කෝටියක් දෙවියන්ගේ නමට. ඇසට නොපෙනෙනා පෙනෙනා දෙවියනට පතනෙමි මේ පින් බලයෙන් මතු බුදුවන්ට. දෙවියන් බඹුන් වඳිනා පුදනා බෝධි කොපමණ වැඳුම් පිදුවත් මගේ සිතට මදි. දැල්වූ පහන් ආලෝකය සිතෙහි රැඳී බුදු හිමි පෙනේවා දෙනෙතට බෝමැඩදී. බෝපත් පවන් සිලි සිලි හඬ ඇසෙන විට මට සිහි වෙන්නේ බෝ සමිඳුන්ගේ සතුට. ඉඳවැලි තලාවේ බෝමැඩ සෙවණ යට තෙල් මල් පුදා වඳිනෙමි බෝ. සමිඳුන්ට. වෙහෙරෙන් විහාරෙන් දම් හඬ පැතිරේවා. සැනසුම් මිහිරි හඬ සවනට යොමු වේවා. මාරක අපල දුක් කරදර දුරු වේවා. මේ පින් බලෙන් ඔබ සැමටම සෙත් වේවා. බෝධි මළුවේ අඳුර පලවා සිතේ සැදැහෙන් පහන් දල්වා දොහොත් මුදුනේ තබා නමදිමු උතුම් ජයසිරි බෝධි රාජා. සිසිල් සුළඟට සුවඳ ගල්වා කපුරු දුම්මල සඳුන් නල්වා දොහොත් මුදුනේ තබා නමදිමු උතුම් ජයසිරි බෝධි රාජා. දීප පූජා ධූප පූජා සිසිල් පැන් සහ කුසුම් පූජා කරමු මහ බෝ රජුට පූජා වඳිමු ජයසිරි බෝධි රාජා. සියලු පැතුම් සඵලවන්ට ඇස් වහා කට වහා ඇරෙන්ට සාදු සාදු අපිත් වඳිමු ජයසිරි මහා බෝ රජුන්ට. මග තොට අනතුරු නොවන්ට අනවින බන්ධන කැපෙන්ට සාදු සාදු අපිත් වඳිමු ජයසිරි මහා බෝ රජුන්ට. අප ඇති කළ මව්පියන්ට නිතර නිතර පින් ලැබෙන්ට සාදු සාදු අපිත් වඳිමු ජයසිරි මහා බෝ රජුන්ට. මග පෙන්නූ ගුරුවරුන්ට සසරෙදී මතු පින් ලැබෙන්ට සාදු සාදු අපිත් වඳිමු ජයසිරි මහා බෝ රජුන්ට. සසර දුකින් එතෙර වන්ට අජරාමර සැප ලැබෙන්ට සාදු සාදු අපිත් වඳිමු ජයසිරි මහා බෝ රජුන්ට. රන්වන් පාටින් දලුලන බෝධිය නිල්වන් පාටින්.. කොළලාන බෝධිය ගෞතම මුනිදුන් පිටදුන් බෝධිය අපිත් වඳිමු ජය සිරි මහා බෝධිය. වජිරාසන මත හිමි වැඩ වුන්නේ බෝමුල සෙවණේ හිමි වැඩ වුන්නේ. කෙලෙසුන් ජයගෙන හිමි වැඩ වුන්නේ නමදිමු සිරි මහා බෝ සමිඳුන්නේ. සඳ රැස් දහරින් බැබලෙන බෝධිය වන මල් සුවඳින් නැහැවෙන බෝධිය බුදු රැස් දහරින් නැහැවුණ බෝධිය අපිත් වඳිමු ජය සිරි මහා බෝධිය. සෙත සැනසුම සැමටම දෙන බෝධිය දුක පිරි හදවත් සනසන බෝධිය ලංකර සැනසුම ලැබ දෙන බෝධිය වඳිමි උතුම් ජය සිරි මහා බෝධිය. දෙව්ලොව දෙවියන් පුද කළ බෝධිය නා ලොව සතියක් පුදලද බෝධිය දෙනෝ දහස් දෙන වඳිනා බෝධිය වඳිමි උතුම් ජය සිරි මහා බෝධිය. අනුරපුරේ වැඩ හිඳිනා බෝධිය රන් වැට අතරින් පෙනෙනා බෝධිය සංගමිත් තෙරණිය ගෙන වැඩි බෝධිය වඳිමි උතුම් ජය සිරි මහා බෝධිය. කුසතන අටමිට පුදලද බෝධිය තුදු ස්ත්‍රියන් ආසන මැව් බෝධිය වසවත් මර බල බිඳලු බෝධිය වඳිමි උතුම් ජය සිරි මහා බෝධිය. දුටුවන්ගේ නෙත් පිනවන බෝධිය ඇසුවන්ගේ සිත් සනසන බෝධිය ගෞතම මුනිදුන් පිටදුන් බෝධිය සාදු වඳිමු ජය සිරි මහා බෝධිය. මැද්ද දේසේ එර්දියෙන් වැඩි සිද්ධ සිරි මහා. බෝධි ස්වාමිනී. අනුරපුර නුවරටත් වැඩලා ගුවන් සක්මන් කළයි ස්වාමිනී. පොළොව මිහිකත දිවැස් බලලා රණින් පලසක් මවා පෑමිනි. නොදැන කළ පව් ගෙවා වඳිනට ආමිසිරි මහා බෝධි ස්වාමිනී. අනුත්තර පුරිසාදි ගුණයෙන් පුද ලැබූ දෙව් බඹු විසින් සුගත් මුනි සිරිපා කමල් යුග අනද හිමි නෑ වූ ලෙසින්. දොහොත් මුදුනේ තබා වඳිමින් සුවඳ පැන් ඉස සිසිලසින් අපිත් නඟවමු අපේ සිරි මහා බෝරජානන් සන්තොසින්. මද සුළඟට ලෙල දෙන බෝපත් සේවනේ ඉඳගෙන කියමි මට පිහිටක් වන ලෙසිනේ. මහමෙවුනා වූයනේ රෝපිත බෝරජුනේ මට සිසිලසක් ගෙන දෙයි මේ බෝසෙවනේ. සීවලී පිරිත. වෙල හෙළඳාම්, රැකී රක්ෂා, භව භෝග සම්පත් ආදියෙහි දියුණුවට හේතු වන ආහාර පාන ආදිය සුලභ වී රජ සොර සතුරු භය හා තුන්දොස් කිපීමෙන් හටගන්නා උවදුරු දුරින් දුරු කරන මේ උතුම් සීවලී පිරිත ශ්‍රවණය කර ජීවිතයට සතුට සැනසුම හා සෞභාග්‍යය උදා කර ගනිමු. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. පූරෙන්තා පාරමී සබ්බේ සබ්බේ පච්චේක නායකා සීවලී ගුණ තේජේන පරිත්තං තං බනාමහේ. නජාලිතීති ජාලිතාම් ආ ඊ ඌ ආම් ඒ ස්වාහං. බුද්ධස්සාමි බුද්ධ සත්‍යම්. පදුමුත්තරෝ නාම ජිනෝ සබ්බදං මේ සුචක්ඛුමා ඊතෝ සත සහස්සම්හි කප්පේ uppajjinaයකෝ. සීවලීච මහා තේරෝ සෝ රහෝ පච්චයාදිනං. පියෝ දේව මනුස්සානං පියෝ බ්‍රාහ්මණ මුත්තමෝ. පියෝ නාග සුපන්නානං පීනින්ද්‍රියං නමාමහං. නාසංසීමෝච මේසී සංනානාජාලීති සංජලින්. සදේව මනුස්ස පූජිතං සබ්බ ලාභා උපෙන්තු තේ. සත්තාහං ద్వාර මූල්හෝහං මහා දුක්ඛ සමප්පිතෝ. මාතා මේ ඡන්ද දානේන ඒව මාසි සුදුක්ඛිතා. කේසේසු ඡිජ්ජමානේසු අරහත්තමපාපුනි. දේවා නාගා මනුස්සා ච පච්චයානුපනෙත්ති මං. පදුමුත්තර නාමං ච විපස්සිං ච විනායකං. සංපූජයින් පමුදිතෝ පච්චයේහි විශේෂතෝ. තතෝ තේ සංවිශේෂේන කම්මාන විපුලුත්තමං. ලාභං ලබාමි සබ්බත්ත වනේ ගාමේ ජලේ තලේ. තදා දේවෝ පනීතේහි මමත්තාය මහාමති. පච්චයේහි මහාවීරෝ සසංඝෝ ලෝකනායකෝ. උපට්ඨිතෝ මයා බුද්ධෝ ගන්ත්වා රේවත මද්දස. තතෝ ජේතවනං ගන්ත්වා ඒතදග්ගේ ඨපේසි මං. රේවතං දස්සනත්තාය යදා යාති විනායකෝ. තිංස භික්ඛු සහස්සේහි සහ ලෝකග්ග නායකෝ. ලාභීනං සීවලී අග්ගෝ මම සිස්සේසු භික්ඛවෝ. සබ්බ ලෝක හිතෝ සත්තා කිත්තයි පරිසාසුමං. කිලේසා ජාපිතා මයිහං භවා සබ්බේ සමූහතා. නාගෝව බන්ධනං චෙත්වා විහරාමි අනාසවෝ. ස්වාගතං වත මේ ආසී බුද්ධ සෙට්ඨස්ස සංතිකං. තිස්සෝ විජ්ජානුප්පත්තෝ කතං බුද්ධස්ස ශාසනං. පටිසම්භිදා ච තස්සෝ ච විමොක්ඛාපි ච අට්ඨමෝ. චලබිඤ්ඤා සච්චි කතා කතං බුද්ධස්ස ශාසනං. බුද්ධ පුත්තෝ මහා තේරෝ සීවලී ජින ශාවකෝ. උග්ගතේජෝ මහා වීරෝ තේජසා ජින ශාසනං. රක්ඛන්තා සීල තේජේන ධනවන්තෝ යසස්සිනෝ. එවං තේජානුභාවේන සදා රක්ඛන්තු සීවලී. දස පාරමිතප්පත්තෝ පබ්බජී ජින ශාසනේ. ගෝතම සක්‍ය පුත්තෝ සීථේරේන මම සීවලී. මහා ශාවකා අසීතිංසු පුන්නත්තේරෝ යසස්සිසෝ. භවභෝගේ අග්ගලාභීසු උත්තමෝ තේන සීවලී. එවං අචින්තියා බුද්ධා බුද්ධ ධම්මා චින්තියා. අචින්තියේසු පසංනානං විපාකෝ හෝති අචින්තියෝ. තේසං සච්චේන සීලේන කන්ති මෙත්ත බලේන ච. තේපි ත්වං අනුරක්ඛන්තු සබ්බ දුක්ඛ විනාශනං. තේසං සච්චේන සීලේන කන්ති මෙත්ත බලේන ච. තේපි ත්වං අනුරක්ඛන්තු සබ්බ භය විනාශනං. තේසං සච්චේන සීලේන කන්ති මෙත්ත බලේන ච. තේපි ත්වං අනුරක්ඛන්තු සබ්බ රෝග විනාශනං. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු.. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. රත්නමාලා බන්ධන ගාථා. ශ්‍රී දළදා මාලිගාවේ ශ්‍රී දන්ත ධාතූන් වහන්සේ වැඩ සිටින කුටියේ උඩු වියනෙහි පවා චිත්‍රණය කොට ඇති තුනුරුවනේ උතුම් ගුණ කැටි කොටගත් මෙම උතුම් ගාථාත්‍රය දිනපතා උදේ සවස ශ්‍රවණය කිරීමෙන්, කියවීමෙන් හා දර්ශනය වීමෙන් නවග්‍රහ අපල වලින් ඇතිවන මාරක රෝගයන්ද අමනුෂ්‍ය ආදී උපද්‍රවයන්ද නැති වී තම අභිමතාර්ථ සඵල වී දියුණුව සැලසෙන අතර සියලු උවදුරු වලින් මිදී නිදුක්ව නිරෝගීව මෙලොව ජීවිතය වාසනාවෙන් හා සෞභාග්‍යයෙන් පිරී ඉතිරී ගොස් මිත්‍රලාභ, උසස් අයගේ ඇසුර ලැබී පවුල්වල අසමගිකම් නැති වී වාසනාවම උදාවනු ඇත. තවද පුද සත්කාර නොමැති ස්ථානවලින් සර්වඥ ධාතූන් වහන්සේ හා සීවලී ධාතූන් වහන්සේ වැඩම කරවා ගැනීමේ මහා බලයද මෙම උතුම් රත්නමාලා බන්ධන ගාථාහි ගැබ්ව පවතී. සංසාර සාරෝග විනීත නීසං සංනීත සාතං සුචි සාරධීසං සන්ධීරකං සොන්න තනුපලාසං සංලාප දේසින් පනමේ බිසාසං සංසාභිගං කේවල මෝහනාසං සන්නාහකං මාර රණේ විශේෂං සංසේවිතං දාසි මුදාරහාසං සංහාර ධම්මං පනමි සදාසං සන්දාසගන්නා සිත පාපනාසං සංනාපදංසින් හත ඝෝර පාසං සම්පාරගාමින් සුචිසාර වාසං සංවාර සංඝං පනමි රසාසං. සසර සැඩ පහර නවතා නිවන් වැද පැතිර නැනැති දිරිමත් රන් පටක් ලෙද නිතර දිලෙන තුම් සදහම් දෙසන ලද වැතිර වඳිමි මගේ සම්බුදු මහිමි සඳ. සැකතැන් දුරු කරන එලෙසින් මෝනසන යුදැදුම් ලෙසින් මර යුගයෙහි දිවි රකින. ඇසුරින් සතුට දෙන කෙලෙසුන් ඇති නසන නමදිමි බැති සිරි සදහම් මිනි පහන. සග සැප දෙන නැසිය යුතු පව් හැම නසන භව බැමි සුණු විසුණු කර නිති ගුණ පුරන. ලත් සැප දමා පරතෙර වෙත නෙත යොමන වඳිනෙමි නිති පතා පින් සරු මහා සඟන. මහා කරුණා නෙතින් බලනා කාරුණික සම්බුදු රජානේ.. වෙන ලොවට සැනසුම බෙදා දෙන සම්බුදු රජානෙනි. අඳුරු වූ ලොව එළිය කරනා කාරුණික සම්බුදු රජානෙනි. අපට බුදු ගුණ කියා පාවැඳ පුදන්නට අවසර ස්වාමිනී. සියලු ග්‍රහ දොස් අපල දුරු වී අනාගතයද එළිය වේවා. ගෙදර දොර කිරි ඉතිරිලා ගොස් දියුණු වේ ජය මග සැදේවා. නිවසේ දැල්වෙන පහන ඔබගේ ජීවිතේටම පහන වේවා. උතුම් තෙරුවන් ආනුභාවෙන් සියලු කරදර මග හැරේවා. අඹු සැමියෝ දූ දරුවෝ අතරේ තිබෙන අසමගිකම් නැසේවා. අලස කම්මැලිකම්ද නොමැතිව ධෛර්යයෙන් සිත් දියුණු වේවා. කරන රැකියා ඵල දැරීමෙන් අනාගතයද සඵල වේවා. මහා බෝධියේ සරණ ලැබිලා අතුරු අනතුරු මග හැරේවා. 890ක් රෝග දුරු වී නිරෝගී සම්පතම වේවා. උතුම් දළදා සමිඳු පිහිටෙන් ජයෙන් ජය වී සෙතම වේවා. යාන වාහන වලින් ඇතිවන අතුරු අනතුරු මග හැරේවා. රියදුරුගේ දෑතටද රැකවල් සැදී සිත් සතුටෙන් පිරේවා. සැලෙන ඉඳුනිල වනින බෝපත් දකින සැම විට සහන සැලසෙන නෙතින මුනිඳුගේ ලැබූ අනිමිස එසිරි මා බෝ පිහිට මහිමෙන. අපි උතුම් මව්පිය ගුණ සිහි කරමු. මව් උර දරා මෙලොවට බිහි කරන විට. අම්මා හෙළුවේ නැත දුක් වී කඳුළු කැට. සෙනෙහස කැටි කෙරූ සතුටින් පපුව යට. අම්මේ ඔබේ සුවඳ පරසතු මලකි මට. නැති බැරි කමක් මට නොදැනෙන නියාවෙනි. දුක් කරදර මැදින් මා හැදු දයාවෙනි. හොඳ දරුවෙකු වෙන්න මට දුන් ඔවාමිනි. නිවන් දකිනු මැන ආදර පියාණෙනි..